කවුරු මුලින් කිව්වේ මගේ අතේ තිබ්බ නිසා වත. දැන් කුරන් දැම්මේ එක පාරයි ඇවිල්ලා මං දුර. මං හිතුවා මුලින් සරලයි නෑ සංකීර්ණයි කොන වඩා අත්තිඩිය තිබ්බ ගමන් තාකඩි ටික කොර පමා වුණොත් අවසානයේදී යයි සෙල්ලම උඹ දමා වනා ගන්න ඕනි මොනවද පවසන්න ඇවිත් මෙමා තාම බලාගත්තේ නැද්ද? පාඩම් බේසික් මදි දේවා තාම වැවුන් නෑ ඩෝ සත වැවුනෝ මිනි පෙට්ටිය පින් තකා එක දෙක දහං කාලි වැවුනෝ උන් කියන්නේ පාලි. මං ගන්න නෑ ඩෝ චාලි පෙර වැරදි වල උසාවි කොල්ලේ හෙව්වේ නැත්තේ ආයුධ අත ගන්න බෑ නාකි. මං නැවිලා නෑ විනාඩි පැවිදි රුවක් මතක් සිනාසි තට්ටු කරොත් මුලින් අවසානෙදි ලැබෙයි ගොඩක් වස්තු. බලවතා වෙන්නේ වැඩියෙන් අංකයක් තිබ්බ බින්දු. දැක්ක ගමන් චරිතෙ මයින් රට්ටු ගොඩක් පක්කු මුලින් හොඳයි කියලා පස්සේ අපිට ඇන්නේ උත්තටෝ. වරෙන් වෙන්න කලින් උසාවි නඩු දෙකක් වුණා කේස් දාපු වට්ටෝරුවේ සුවඳින් මං කියන්නම් කොටෙස්. මූද රළුයි මොරටුවෙන් බෑපු බඩුවල නෑ බ්‍රේක් ගේම ෂේප් නෑ ෆේක් උඹලා ෆේක් පුත්තෝ ෆේක්. පටන් ගද්දි දැම්මේ වෙට්ටු කරමුන් ටිකක් මට්ටු. මං කලින් කිව්ව පිත්තම දැන් පී දාන්නේ රට්ටු. බෙහෙත් එකක් දෙකක් දාන් හැසිරෙනවා වගේ සත්තු. රස්නේ වදින වදින.